ඔන්න අපි බයික් රිවිව් එකකින් එකතු වෙලා ඉන්නවා. අද ඔයගොල්ලන්ට අපි රිවිව් කරන්න එකතු වෙලා ඉන්නේ BMW HP4 කියන බයික් එක. ඉතින් මේ බයික් එකේ තියෙන විශේෂත්වය තමයි මේක ලංකාවටම 3යි තියෙන්නේ. මේ තුනෙන් එක බයික් එකක් තමයි අද අපි වීඩියෝ එකට එකතු කරගෙන තියෙන්නේ. ඉතින් BMW HP4 කියන නමේ තේරුම ගත්තම මේකට HP කියන්නේ high performance කියන එක. ඉතින් ඒ කියන්නේ extreme lightness, impressive power and first class handling කියන ගතිගුණ තුනම මේ බයික් එකට තියෙනවා. ඉතින් මේ බයික් එක පදින අයියත් ඒක හොඳටම එක්ස්පීරියන්ස් කරලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මම මේ කියපු ගතිගුණ තුනම මේ වීඩියෝ එකට සෙට් වෙන්නේ. සහ මේ බයික් එකට කොහොමද අපි ඒක ටෙක්නොලොජි එක යොදාගෙන තියෙන්නේ කියන දේ ගැන අපි අද සවිස්තරාත්මකව කතා කරමු. හරි ඉතින් බයික් එක ගැන කතා කරනකොට මේ බයික් එකේ ඉතිහාසය ගැනත් අපි කතා කරන්න ඕන. මොකද මේක ජර්මන් ප්‍රොඩක්ට් එකක්. සහ මේක S1000 single R, S1000 double R එක සහ S1000 double R HP4 කියන බයික් සෙට් එක තමයි මේකට අපිට මේ බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. මෙතන BMW HP4 කියන බයික් එක තමයි අපිට බලා ගන්න තියෙන්නේ. මේකෙන් ලෝකෙටම යුනිට්ස් 750යි නිෂ්පාදනය වෙලා තියෙන්නේ. අපිට ඒක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මේක 286 වෙනි යුනිට් එක විදිහට තමයි නම්බර් කරලා තියෙන්නේ. සම මේක ඔරිජිනල් HP4 කියන එකට අපිට මේ බයික් එක පුරාවට මේක අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් HP4 කියන ස්ටිකර් එක සහ මේකේ බොඩි කිට් එකේදී මෙන්න මේ HP4 කියන ස්ටිකර් එක මේක නිකන් එන්නේ නැහැ. මේක ඔරිජිනල් HP4 බයික්ස් වලට විතරයි මේක එන්නේ. සහ අපිට මෙන්න මෙතන ෆුට්රෙස්ට් එක කියන කොටසේදී මෙතන HP4 කියන ස්ටිකර් එක මෙතනදී බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ බයික් එක නිෂ්පාදනය වෙලා තියෙන්නේ. ඒ දේවල් එක්කම සහ මේ අපිට තව දේවල් මේ බයික් එකේදී මේක ඔරිජිනල් HP4 කියන දේ සනාථ කරන්න පුළුවන් දේවල් අපිට මේ බයික් එකේදී බලා ගන්න පුළුවන්. සහ මේ race oriented HP4 බයික් එකක් නම් අපි මෙතන පිලියන්ට සීට් එකක් එන්නේ නැහැ. සහ මෙතන පිලියන්ට සීට් එකක් එනවා. මේක රේස් ඕරියන්ටඩ් නෙමෙයි නම්. නමුත් මේක රේස් ඕරියන්ටඩ් බයික් එකක් හින්දා මේ මෙතන පිලියන්ට තියෙන සීට් එක නැහැ. අනිත් එක ටයිටේනියම් බෙන් සෙට් එකත් එක්ක එන ඇක්‍රොපොවික් සයිලන්ස් එක. මේක තමයි ෆැක්ටරි ෆිටඩ් ඇක්‍රොපොවික් සයිලන්ස් එක. ටයිටේනියම් බෙන් සෙට් එකත් එක්කම එන. ඉතින් මේක ඔරිජිනල්ම HP4 බයික් එකට තමයි මේ සෙට් එක එන්නේ. ඉතින් බයික් එක පුරාවටම ඔන්න ওই ටික තමයි මේක ඔරිජිනල් HP4 කියලා අපිට නම් කරන්න පුළුවන් විදිහට තියෙන සුදුසුකම් ටික. ඉතින් බයික් එක ඔරිජිනල් HP4 කියන දේට සනාථ කරන්න පුළුවන් සුදුසුකම් ටික තමයි ඔන්න අපි මේ බයික් එකේ මේ බයික් එකෙන් අපි පෙන්නේ. සහ මේකේ ඉලෙක්ට්‍රොනික ඉක්විප්මන්ට්ස් ටිකක් තියෙනවා. ඒ තමයි රේස් ABS එක, DDC සහ DTC. DTC කියන්නේ ඩයිනමික් ඩැම්පින් කන්ට්‍රෝල් එක, DTC කියන්නේ ඩයිනමික් ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් එක සහ ලොන්ච් කන්ට්‍රෝල් එක. ඒ වගේම ගත්තොත් ගියර් ෂිෆ්ට් ඇසිස්ට් එක, ටයර් ප්‍රෙෂර් කන්ට්‍රෝල් සහ EBR කියන ඔප්ෂන්ස් ටික අපිට මේ බයික් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් කොහොම යමු මේකේ ෆ්‍රන්ට් ඩිසයින් එක ගැන කතා කරන්න. ඉතින් ඔන්න බයික් එකේ ෆ්‍රන්ට් ඩිසයින් එකට අපි වෙවිලා තියෙනවා. ඉතින් ගොඩක් wow ලුක් එකක් තමයි බයික් එකේ තියෙන්නේ. ගොඩක්ම සිත් ඇද ගන්නා සුළු ලුක් එකක් මේ බයික් එකට තියෙනවා. මේක BMW වලටම යුනික්ම ඩිසයින් එකක් තමයි අපිට මේ බයික් එකේදී බලා ගන්න පුළුවන්. මේ ඩිසයින් එක වෙන මොන බයික් එකකවත් නැහැ. ඉතින් මේක ඇත්තටම මාර විදියට ලුක් එකක් මේ බයික් එකට. සහ මේ ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් එයා ඉන්ටේක් එකක් තියෙනවා. ඉතින් මේක දෙන්නේ බයික් එක ගොඩක් ස්පීඩ් යනකොට බයික් එකේ සමතුලිතතාවය රඳවා ගන්න තමයි මෙතනින් එයා ඉන්ටේක් එකක් විදිහට දීලා තියෙන්නේ. සහ මේ ලයිට්ස් ගත්තොත් එහෙනම් ඔයගොල්ලන්ට පේනවා මේ ලයිට් එක ටිකක් රවුන්ඩ් ලයිට් එකක් විදිහට මේක ටිකක් රුජුකෝණාශ්‍රාකාර හැඩයට තියෙන ලයිට් එකක් විදිහට ලයිට් ඩිසයින් දෙකකින් තමයි මේක ලයිට් එක කම්බයින් කරලා තියෙන්නේ. 2011 ඉඳලා 2014 වෙනකන් අපිට මෙන්න මේ රවුන්ඩ් ලයිට් එක දකුණු අත පැත්තේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ HP4 බයික්ස් වල. සහ 2015-2017 මොඩල්ස් වලදී මේ රවුන්ඩ් ලයිට් එක අපිට වම් අත පැත්තෙන් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. සහ අපිට මෙතනින් අපේ බයික් එකේ වයිස් එක බලා ගන්න පුළුවන්. සහ වයිස් එකටම අපිට මෙන්න මෙතනින් සයිඩ් මිරර්ස් දෙක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි ඔහොමම යමු ෆ්‍රන්ට් ටයර්ස් සහ රියර් ටයර්ස් වලට. ඉතින් දැන් අපි යමු මේකේ ඉස්සරහා ටයර් එක ගැන කතා කරන්න. මේකේ ටයර් සයිස් එක ගත්තොත් එimhe 120 70 ZR 17 කියන ටයර් සයිස් එක තමයි භාවිතා වෙන්නේ. සහ මේකේ බ්‍රේකින් සහ සස්පෙන්ෂන් පැත්තට ගියොත් එimhe මිලිමීටර් 320 ඩුවල් ඩිස්ක් විදියට තමයි මේකේ ෆ්‍රන්ට් බ්‍රේක්ස් ටික ඩිසයින් වෙන්නේ. මේක ඩිස්ක් එකක් අපිට මේ පැත්තට ඩිස්ක් දෙක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. සහ මේ 4 piston radial monoblock calipers එහෙම නැත්නම් race ABS විදියට තමයි මේකේ බ්‍රේක්ස් ටික ඩිසයින් වෙන්නේ.
ඉතින් මේ ෆුල් සිස්ටම් මේ බයික් එකේ ෆුල් බ්‍රේක් සිස්ටම් එක ඩිසයින් කරලා තියෙන්නේ Brembo විසින්. Brembo කියන්නේ ලෝකෙ හොඳම බ්‍රේකින් සිස්ටම් නිෂ්පාදකයා. ඉතින් සහ ඒකත් එක්කම යනකොට අපිට මේකේ මිලිමීටර් 46 ඉන්වර්ටඩ් ටෙලස්කෝපික් ෆෝක් එකක් ඇඩ්ජස්ටබල් fully adjustable ෆෝක් එකක් විදියට අපිට මේකේදී සස්පෙන්ෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙත් කලර් කම්බිනේෂන් එක මේ බයික් එකේ තියෙන කලර් කම්බිනේෂන් එකත් එක්ක ගොඩක් හොඳට මැච් කරලා අපිට මෙන්න මේ විදියට ඒක පොඩ්ඩක් හයිලයිට් කරලම අපිට මේකේ ලබා දීලා තියෙනවා. ඉතින් බයික් එකේ රියර් සයිඩ් එකට ආවම රියර් ටයර් එක තමයි අපිට මේකේදී මෙන්න මෙහෙම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ රියර් ටයර් සයිස් 255 ZR17 කියන රියර් ටයර් සයිස් එක තමයි භාවිත වෙන්නේ. ඒ වගේම one piston caliper එකක් අපිට මේකෙදි බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ගත්තොත් එහෙම මේ 1000cc බයික්ස් වල එනවා ස්විං ආම් කියන එක. ඉතින් ස්විං ආම් එක කියන්නේ මොකක්ද? ඇයි මේක බයික් එකට භාවිත වෙන්නේ කියන එක ගැන අපි Honda FIREBLADE එකේ වීඩියෝ එක කරනකොට අපි ඕගොල්ලන්ට සවිස්තරාත්මක වීඩියෝ එකක් දෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඕන අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඕගොල්ලෝ ඒ වීඩියෝ එක බලන්න. සහ මේකෙදී ඩබල් සයිස් ඇලුමිනියම් ස්විං ආම් එකක් තමයි භාවිත වෙන්නේ මිලිමීටර් 130ක මොනෝෂොක් එකක් එක්ක. ඉතින් ඔන්න ওই විදිහට තමයි මේකේ රියර් සයිඩ් එක ගැන කතා කරන් තින්නේ. අපි ඉස්සෙල්ලා කතා කරද්දිත් කිව්වා මේක ෆැක්ටරි ෆිටඩ් ඔරිජිනල් ඇක්ට්‍රොපොවික් සයිලන්සර් එකක් ටයිටේනියම් බෙන්සෙට් එකත් එක්ක මේක නිෂ්පාදනය වෙලා එන බයික් එකක් කියලා. බයික් එකේ ඔන්න ඔය විස්තරත් එක්ක සහ මේක තව ඔයගොල්ලන්ට පෙන්වන්න දේවල් තියෙනවා. සහ මේක මොඩිෆයිඩ් ඒ වගේම ආෆ්ටර් මාකට් ප්‍රොඩක්ට් මේකෙදී භාවිත වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ කාබන් ෆයිබර් මේ මෙතන මේ සෙට් එක කාබන් ෆයිබර් සහ මේ ෆුට් රෙස්ට් එක ආෆ්ටර් මාකට් ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි භාවිත වෙලා තියෙන්නේ. ඉතින් මෙතනත් අපිට කාබන් ෆයිබර් බලාගෙන හැකියාවක් තියෙනවා. බයික් එකේ මේ පැත්තේ වගේම අපිට එහා පැත්තේ කාබන් ෆයිබර් මේ විදිහටම බලාගෙන මේ හැකියාවක් තියෙනවා. සහ බයිසිකල යම් කිසිම හෝ වෙලාවක බයික් අනතුරකට ලක් වුණොත් මේකෙදී ආෆ්ටර් මාකට් ප්‍රොඩක්ට් විදිහට ඩිසයින් වෙලා තියෙනවා. මේකේ ක්ලච් ලීවර් එක සහ මේකේ බ්‍රේක් ලීවර් එක ඔටෝ ෆෝල්ඩින් ක්ලච් ලීවර් සහ බ්‍රේක් ලීවර් විදිහට තමයි ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපිට ඒක පෙන්වන්න පුළුවන් ඕගොල්ලන්ට. හදිස්සියකදීවත් බයික් එක අනතුරකට ලක් වුණොත් මේවා ඔටෝ ෆෝල්ඩ් වෙන විදිහට තමයි යොදලා තියෙන්නේ. හරි බයික් එකේ ෆන්ක්ෂන්ස් පැත්තට ආවොත් එහෙම අපිට S1000 RR කියන බයික් එක, ඒ කියන්නේ මේකේ HP4 කියන බයික් එකේදී සහ අනිත් අපේ ස්පෝර්ටි බයික්ස් වලත් මෙන්න මේ විදිහට අපිට ප්‍රෝග්‍රෑමබල් කී එකක් තමයි මේක භාවිත වෙන්නේ. මේක නිකම්ම කී එකක් නෙමෙයි, මේක ප්‍රෝග්‍රෑමබල් කී එකක්. මොකද මේ බයික් එකට මේ කී එක නැතුව මේ බයික් එක අඩියක්වත් ඉස්සරහට අරන් යන්න බෑ. ඉතින් මේක සිකියුරිටි ෆීචර් එකක් විදිහට ගොඩක් හොඳ ෆීචර් එකක් කියලා අපිට කියන්න පුළුවන්. සහ අපි මේකේ ලෙෆ්ට් සයිඩ් එකට ආවොත් එහෙම අපේ මෙතන ABS DTC modes access කරන ස්විච් එක, ඒ වගේම අපේ hazard lights, ඒ වගේම trip එක lap එක set කරන control buttons, slick එක DTC කියන up and down කරන්න පුළුවන් අපේ control buttons. මෙතනින් අපේ signal lights ටික අපිට මෙන්න මෙතන ලබා දීලා තියෙනවා. මෙතනින් යට අපේ horn එකට access දීලා තියෙනවා. වම් අත පැත්තේදී දකුණු අත පැත්තට එනකොට අපිට මේකෙදි mod switch එකක් තියෙනවා. අපේ බයික් එක start කරද්දී අපි පෙන්වන්නම් මේකේ තියෙන mods 4ක් තියෙනවා. මේ mods 4 මොනවද කියලා සහ බයික් එක start කරන එක සහ බයික් එක running start එක සහ බයික් එක off කරන ස්විච් එක අපිට මෙන්න මෙතනින් ලබා දීලා තියෙනවා. මේ විදිහට අපේ left side එක සහ right side එක ගැන අපි යන්නේ මේ විදිහට අපේ තියෙන functions ටික අපි විශේෂ කතා කරා. තවත් විශේෂ දෙයක් තියෙනවා. ඒක තමයි මෙන්න මේ mod එක. මේක ඇවිල්ලා heated grips වලට තමයි මේක දීලා තියෙන්නේ. මොකද මේක ලංකාවේ නිෂ්පාදනය කරපු බයික් එකක් නෙවෙයි. මේක ජර්මන් ප්‍රොඩක්ට් එකක්. මොකද ජර්මනි ශීත ඍතුවක් තියෙනවා. ඉතින් මේ ශීත ඍතුවේදී ඩ්‍රයිවර් මේ බයික් එක අරන් යනකොට එයාගේ කන්ට්‍රෝල් එකෙන් මේ බයික් එක ගිලින්න පුළුවන්. මොකද ඒ තරම සීතලයි ඒ රටවල්. ඉතින් මෙතන අපේ හීටින් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඉතින් ඒක ඒ කියන්නේ අත් දෙකට හොඳට දැනෙන්න රස්නේ. ඒ කියන්නේ සීතල වලකාලන්න සහ බයික් එකේ කන්ට්‍රෝල් එක තමන් වෙත තියාගන්න තමයි අපිට මෙන්න මේ ඔප්ෂන් එක ලබා දීලා තියෙන්නේ. ඉතින් ඊළඟට අපි බලමු මේ බයික් එක ස්ටාර්ට් කරලා කොහොමද මේකේ ඩිස්ප්ලේ එක view වෙන්නේ කියලා. ඉතින් ඔන්න කිව්වා වගේම අපි බලමු බයික් එක ඔන් කරලා. අපි මෙන්න මේ විදිහට බයික් එක කී එක දාලා අපි ඔන් කරනවා. ඉතින් ඔන්න ওই විදිහට අපිට ඩිජිටල් මීටර් එකක් තමයි බලා ගැනීමට හැකියාවක් තියෙන්නේ. සහ මේකේ RPM මීටර් එක තමයි අපිට මෙන්න මෙතන ලොකුවටම තියෙන්නේ. 16000ක් වෙනකන් අපිට මේකේ RPM එක තියෙනවා. ඉතින් මෙතනත් අපිට HP4 කියන ලේබල් එක මෙතනදී බලා ගන්න පුළුවන්. සහ මේක S1000 RR නම් අපිට මෙන්න මෙතන S1000 RR කියන ලේබල් එක තමයි මේකෙදී බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි මේකෙදී අපිට මීටර් බෝඩ් එක ගැන කියන්න තියෙන. සහ තව මෙන්න මෙතන පොඩි ලයිට් එකක් අපිට දෙනවා. මේක තමයි ගියර් ෂිෆ්ටර් ලයිට් එක. ඒ කියන්නේ තමන් එකම ගියර් එකේ ගොඩක් වෙලාවක් ධාවනය වෙනවා නම් ගියර් එක ෂිෆ්ට් කරන්න මෙන්න මෙතනින් සිග්නල් එකක් දෙනවා. ඉතින් බයික් එකේ හදවත බඳු එන්ජින් එක ගැන තමයි දැන් අපි කතා කරන්න ලෑස්තිනේ. ඉතින් මේ එන්ජින් එක 4 cylinder inline transverse එන්ජින් එකක් විදිහට තමයි ඩිසයින් වෙන්නේ. 4 stroke 16 valves එක මේක liquid cooling එන්ජින් එකක් තමයි මේකේ භාවිතා වෙන්නේ.
ඉතින් මේක එන්ජින් එක ගැන කතා කරනකොට මේ බයික් එකේ මැක්සිමම් පවර් එක සහ මැක්සිමම් ටෝක් එක ගැන අපි කතා කරන්න ඕන. මේකේ මැක්සිමම් පවර් එක RPM එක 13000 දී හෝස් පවර් 193යි. ඒ වගේම මේකේ මැක්සිමම් ටෝක් එක නිව්ටන් මීටර 112ක් කියලා සඳහන් වෙනවා. RPM එක 9750යි දී. ඉතින් ඒකටම සපෝට් කරන අපේ මේකට ගියර් ෂිෆ්ට් එකක් තියෙනවා. ඉතින් මේ ගියර් ෂිෆ්ට් එක ගන්න මේක 6 ස්පීඩ් ගියර් බොක්ස් එකක් විදිහට තමයි ඩිසයින් වෙන්නේ. ඉතින් මේ ගියර් ෂිෆ්ට් එක මේක සාමාන්‍යයෙන් බිඳුවේ ඉඳන් 100ට යන තත්පර 3.2ක වගේ සුළු කාලයක් තමයි ගත වෙන්නේ. ඉතින් මේක මොන හිතන්නේ තනි ෆස්ට් ගියර් එකේම 100ට යන්න පුළුවන්ද? අන්න ඒ ගැන චුට්ටක් අපි බලමු. අපි වීඩියෝ එකක් දෙන්නම් මේත් එක්කම මේකේ රයිඩ් එකේදී. ඉතින් ගියර් ෂිෆ්ට් එක මේක 6 ස්පීඩ් ගියර් බොක්ස් එක තමයි මේකේ භාවිතා වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ බයික් එකේ ඩිසයින් එක වෙන්නේ. ඉතින් අපි මේකේ weight එක ගැන අපි ඊළඟට කතා කරමු. එන්ජින් එක ගැන සම්පූර්ණ විස්තරය ඔන්න ඔය විදිහට තමයි අපිට සඳහන් වෙන්නේ. එන්ජින් එකෙන් පස්සේ අපි මේකේ කතා කරන්න ඕන දේවල් ටික තමයි මේකේ wheel base එක සහ මේකේ weight එක. මේකේ wheel base එක මිලිමීටර් 1422ක wheel base එකක් තමයි මේ බයික් එකේ තියෙන්නේ. සහ weight එක අපිට කොටස් දෙකකට කඩන්න පුළුවන්. එකක් තමයි wet weight එක සහ අනිත් එක dry weight එක. wet weight එකටම තමයි අපි සාමාන්‍ය curb weight එක කියලා කියන්නේ. ඉතින් මේකේ dry weight එක කියන්නේ ඉන්ධන රහිතව තියෙන weight එක. ඉතින් ඉන්ධන රහිතව මේකේ dry weight එක කිලෝග්‍රෑම් 169ක් කියලා තමයි සඳහන් වෙන්නේ. 190ක් ඉන්ධන සහිතව. ඒ කියන්නේ මේකේ curb weight එක. එහෙම නැත්නම් මේකේ wet weight එක 199 කිලෝග්‍රෑම් විදිහට තමයි මේකේ සඳහන් වෙන්නේ. සහ ක්ලච් එක ගැන කතා කරනකොට මේකේ ක්ලච් එක ඩිසයින් වෙලා එනවා wet විදිහට. අනිත් එක තමයි multi plate. අනිත් එක තමයි cable operator විදිහට මේ ක්ලච් එක ඩිසයින් වෙලා එනවා. ඉතින් ඒ දේත් කියන්න ඕන. සිලින්ඩර් කැපැසිටි එක 999cc සිලින්ඩර් කැපැසිටි එකක් තමයි මේකෙදි භාවිතා වෙලා තින්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද මේ HP4 BMW HP4 බයික් එකේ performance සහ මේකේ key functions, මේකේ key features ටික, electronic features ටික අපි මේකේ වීඩියෝ එක පුරාවටම ඔයගොල්ලන්ට සඳහන් කරේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට අපි පෙන්නන්නම් මේ බයික් එක කොච්චර ඉම්ප්‍රෙසිව් එකක් තියෙනවද සහ මේකේ හැන්ඩ්ලින් කොහොමද කියන එක අපි මේකෙන් පස්සේ පෙන්නන වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි යමු ඒ රයිඩ් එකට.